මම උදේ නැගිටලා රූම් එකෙන් එළියට එනකොට ශීබුරු පණ දාගෙන බර වැඩක්. මටත් ටිකක් වෙලා ගිහිල්ලා මතක් වුණා කැමරාව ඔන් කරගත්තා නම් හරි කියලා. බලන්නකෝ මොකද්ද කරන්නේ කියලා. මොනවා හරි හොයනවා වගේ තමයි පේන්නේ නං. අකුරු කියවන වීඩියෝ එක කරාට පස්සේ කියවන්න පොතක් හොයනවද කොහෙද? එයා තාම දැක්කේ නෑ මං බලාගෙන ඉන්නේ කියලා. මේ උඩ තියෙන බොක්ස් එක ශීබුරුට තෑග්ගක් ආපු එකක්. ඒකේ වීඩියෝ එකක් ගේන්නම්කෝ පස්සේ. එයා ඒ බොක්ස් එකට හරි කැමති. ආ හරිනේ, ඒක තමයි ඕනි වෙලා තියෙන්නේ. මං දැක්කා හොරගෙ. ඔන්න ඒ බොක්ස් එක මං ඕපන් කරලා දුන්නා. බලන්න මොකද්ද කරන්නේ කියලා. ඔයාට පනින්න මදි පැටියෝ ඒක. ශීබුරු ඔයා ලොකුයි දැන්. ඉන්න මේ සපත්තු පෙට්ටිය අරන් දෙන්න. මෙයාට තෑගි එවන අය මීට පස්සේ තෑගි විදියට පෙට්ටි එවන්න. මේ පේනවනේ පෙට්ටි පිස්සෙක් මෙයා. හැම එකම වීඩියෝ කරන නිසා මට රවාගෙන ඉන්න. පේනවනේ නපුරු මූණ. ඒ වුණාට ඉතින් අහිංසකයිනේ. ආයෙ වීඩියෝ එකකින් හම්බෙමු.